පිට විශාල සද්දයක් ඇහුණා. විශාල කරදරයක් වුණා නේ මේක. කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැනගනින්. හෙල්ලෙන්න එපා මෝකෙලි. ජලීව පයන් එහාට. මේ කතාව අහගන්න බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා. අම්මෝ ඒක. අම්මෝ ඒක මගේ බඩවැලුත් ඇබරුණා. අම්මෝ ඒක රියලි අම්මෝ ඒක මේක හොඳයි. අම්මෝ ඇත්තටම අම්මෝ ඒකයි බඩවැලුත් ඇබරුණා ඒකට. පුකෙනුත් හිනා ගියා ඒකට.